ගුණේ අයියගේ බජව් දාන කාමරේ. මේක ගුණේ අයියගේ බජව් දාන කාමරේ. මේක ගුණේ අයියගේ බජව් දාන. නවත්තපිය කිව්වේ. දෙන්නගේ මල විකාරේ. මම පොළු කෑල්ලක් ඇහුනොත් දෙන්නටම තෙල් ගහන්න. අයියෝ සාජන් මහත්තයා. අයියෝ සාජන් මහත්තයා. අයියෝ සාජන් මහත්තයා. හේනයි කඩමණ්ඩියයි කඩමණ්ඩියයි හේනයි. කොහෙද ඉතින් වෙන ලෝකයක් දන්නේ නෑනේ. හැබැයි හැංගුවත් ඉතින් සාජන්. ඇයි දශමයක් පස්සට එමු බුදුබයි. අයියෝ සාජන් මහත්තයා. කඩමණ්ඩියයි හේනයි හේනයි කඩමණ්ඩියයි. වෙන මොකද? කොහෙද වෙන ලෝකයක් දන්නේ නෑනේ. කොහෙද ඉතින් වෙන ලෝකයක් දන්නේ නෑනේ. එතන මොකද ඇහුවොත් සාජන්. මේ වුණාට මොකද ඒක ඇහුවොත් සාජන්. ඉඳ අයි මොකද? අයියෝ සාජන් මහත්තයා. හේනයි කඩමණ්ඩියයි. Ready? Ready? Action. අයියෝ සාජන් මහත්තයා. හේනයි කඩමණ්ඩියයි කඩමණ්ඩියයි හේනයි. ඉතින් වෙන ලෝකයක් දන්නේ නෑනේ.